පැපුවා නිව් ගිනියාව අසල රික්ටර් මාපකයේ 6.9ක ප්‍රබල භූමිකම්පාවක් ඇති වූ බව ඇමරිකාවේ භූවිද්‍යා සමීක්ෂණ ආයතනය පවසනවා. එරට වේලාවෙන් අද උදෑසන මෙය ඇති වී ඇත. පැපුවා නිව් ගිනියාවට අයත් එරට බටහිරින් පිහිටි දූපතක් වන නව බ්‍රිතාන්‍ය දූපත ආසන්නයේ මෙය සිදු වී තිබෙනවා. එම දූපතේ අගනුවරට කිලෝමීටර් 194ක් ගිනිකොන දෙසින් මෙම භූමිකම්පාව සිදු වී තිබෙනවා. එමෙන්ම මෙම භූමිකම්පාවෙන් අනතුරුව රික්ටර් මාපකයේ 5.3ක කම්පනයක් ඇතුළුව කම්පන කිහිපයක්ද ඇති වූ බව එක්සත් ජනපද භූවිද්‍යා සමීක්ෂණ දත්තවල සඳහන් වෙනවා. භූමිකම්පාව හේතුවෙන් වෙරළබඩ ප්‍රදේශවලට අනතුරුදායක සුනාමි රැළ ඇති විය හැකි බවටත් පුරෝකථනය කර පැපුවා නිව් ගිනියාවට සුනාමි අනතුරු ඇඟවීම් නිකුත් කිරීමට එම සමීක්ෂණ මධ්‍යස්ථානය කටයුතු කර තිබෙනවා.